සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න ඉතින් අදත් මම ඔයාලට ලස්සන ලේස් ඇප්ලික් කරපු සාරි එකක් අරන් ආවා. අපි බලමු මේක කොහොමද කරගන්නේ කියලා. මේකට මම පාවිච්චි කරලා තියෙනවා ජිපියෝ ලේස් බෝඩර් එකක්. ලස්සන සුදු පාට බෝඩර් එකක් පාවිච්චි කරලා තියෙනවා. එතකොට මේකට බෝඩර් එක විදිහට මම මේ පර්ල් රෝල් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මේ 8mm පර්ල් රෝල්. මේකෙන් තීරු කපලා අරගෙන තමයි බෝඩර් එක දාලා තියෙන්නේ. එතකොට ෆැබ්‍රික් ග්ලූ එක පාවිච්චි කරලා තියෙනවා. මෙතන තියෙන්නේ මල්ටි කලර් 5mm පර්ල් එක, half පර්ල් එක. මෙතන තියෙන්නේ සිල්වර් කලර් ස්ටෝන් එක. මේ තියෙන්නේ ඒ ටික පාවිච්චි කරලා හදාගත්ත සාරි එක. මේක වැලන්ටිනා වර්ගයේ සාරි එකක්. එතකොට මම මේකේ සම්පූර්ණ normal border දාලා තියෙන්නේ මේ අර 8mm pearl roll එකෙන් line දෙකක් කපාගෙන තමයි මේ border එක දාලා තියෙන්නේ. එතකොට මේ border එක අතරට තමයි silver color stone එක ගිහිල්ලා තියෙන්නේ. ඊට පස්සේ මම පළුව පැත්තේ බෝඩර් එකට ටිකක් ලයින් 4ක් ගත්තා. පර්ල් ලයින් 4ක් අරගෙන ඒකට මැද්දට ස්ටෝන් සිල්වර් පාට ස්ටෝන් එක තමයි මේ අලවලා තියෙන්නේ. සම්පූර්ණ දිගටම මුළු බෝඩර් එකම මේ විදිහට තමයි වර්ක් කරලා තියෙන්නේ. මේ තියෙන්නේ පළුව කොටස. එතකොට මේ පළුවේ බෝඩර් එක තමයි මේ තියෙන්නේ. එතකොට මේ මැද්දට මම සම්පූර්ණයෙන්ම ළඟ පර්ල් එකයි ස්ටෝන් එකයි සම්පූර්ණ පුරවලා තියෙනවා පොටට එන කොටසට. ඒ කියන්නේ අපි උඩ පැත්තේ බෝඩරේ තියෙනවනේ සාමාන්‍යයෙන් යාර දෙකක් හෝ දෙකයි කාලක් දාගන්නවනේ. අන්නේ යාර දෙකයි කාලේ ඉවර වෙන තැනට යනකම් සම්පූර්ණ මේ අපේ පොටට එන කොටසට මේ විදිහට තමයි පර්ල් එකයි ස්ටෝන් එකයි මාරුවෙන් මාරුවට වර්ක් කරලා තියෙන්නේ. මේ තියෙන්නේ උරහිසට එන කොටස. ඒකටත් මම normal අර බෝඩරේම කොටසක් අරගෙන මෙතන අඟල් 23ක් 24ක් විතර තියෙනවා. එතකොට ඒ කොටසට normal border එක අලවලා ඒක උඩට තමයි මේ pearl එකයි stone එකයි මාරුවෙන් මාරුවට අලවලා තියෙන්නේ. මේ මලේ මැදට 6mm stone එකක් දාලා තියෙනවා. සිල්වර් පාට 6mm stone එකක් මලේ මැදට දාලා තියෙනවා. මේ සාරි එක ඔයාලා දකින්න ඇති ඉස්සරහා දාලා තියෙන ෆොටෝ එකේ. එතකොට අපි අර සාරිය ඇඳහම ෆ්ලීට් වලට එන කොටසටයි උරහිසටයි පොටටයි තමයි වර්ක් එක තිබුණේ. ඉතින් මේ තියෙන්නේ ෆ්ලීට් ටිකට එන වර්ක් එක. එතකොටත් ඒකට සම්පූර්ණයෙන්ම කලින් දාගත්ත විදිහටම බෝඩර් එක අලවලා ස්ටෝන් පර්ල් මැද්දට දාලා වර්ක් කරලා තියෙන්නේ. මේ ඔක්කොම අලවලා තියෙන්නේ ෆැබ්‍රික් ග්ලූ එකෙන්. එතකොට කන පිට පැත්ත මේ විදිහට තමයි අනිවාර්යයෙන්ම තියෙන්නේ සාරිස් වල. ඒක ප්‍රශ්නයක් නෑ. කොහොමත් ගම් ලයින් එක කන පිට පැත්තෙන් පේනවා. එතකොට මේ සාරි එකට මම ජැකට් එක වෙනම තියලා තියෙනවා. සාරියෙම වර්ක් කරලා නැහැ. ඔයාලට කැමති නම් පුළුවන් මේක සාරියෙනුත් සාරියෙම මේ බෝඩර් කොටස් පාවිච්චි කරලා ස්ටෝන්ස් පර්ල් පාවිච්චි කරලා ජැකට් එක මේ සාරි රෙද්දෙන්ම ඔයාලට වර්ක් කරලා තියන්නත් පුළුවන්. මම මේ සාරි එකට ජැකට් එක තියලා තියෙන්නේ මෙන්න මේ සිල්වර් කලර් ලාමි රෙද්දක් තමයි මේකට මම තියලා තියෙන්නේ. අපේ බෝඩර් එකට මැච් වෙන්න සිල්වර් කලර් ලාමි රෙද්දක් තමයි මේකේ ජැකට් එකට තියලා තියෙන්නේ. ඉතින් අද මගේ සාරි එකට මම පාවිච්චි කරලා තියෙන්නේ මෙන්න මේ වගේ පැච් කෑලි කීපයක් තමයි මේ වගේ ඔයාලට ලස්සන පාටවල් වලින් එක එක ඩිසයින් වලින් ගන්න පුළුවන්. මේ වගේ පැච් කොටස් කීපයක් පාවිච්චි කරලා තමයි මේ සාරි එකේ සම්පූර්ණ පළුව කොටසට මේ අලවලා තියෙන්නේ. ඒතකොට මේ සාරි එක ඔසරියට අඳින්නත් පුළුවන්, සාරියට අඳින්නත් පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ රතු පාට පැච් කොටස් තියෙන. ඒ කොටස් හැම එකක්ම ෆැබ්‍රික් ග්ලූ දාලා අලවලා ඊට උඩින් තමයි අපි මෙතන මේ තියෙන වෝටර් ඩ්‍රොප් ස්ටෝන් එකයි ගෝල් පාට ස්ටෝන් එකයි ගෝල් පාට half pearl එකයි රෙඩ් කලර් පර්ල් එකයි පාවිච්චි කරලා තියෙනවා. මේ ටික පාවිච්චි කරලා තමයි සම්පූර්ණ මේ
පැච් කොටස වර්ක් කරලා තියෙන්නේ. ඔයාලට තව වැඩි ඩිසයින් එකක් දාගන්න අවශ්‍ය නම් මේකට තව ස්ටෝන්ස් පර්ල්ස් සම්පූර්ණ මේ ඩිසයින් එක වැහෙන්න පුරව ගන්න පුළුවන්. හරි, එතකොට මම මේකේ බෝඩර් එකට පාවිච්චි කරලා තියෙන්නේ ඔයාලට කඩවල වල ගන්න තියෙනවා. මේ වගේ නෝමල් බෝඩර් තියෙනවා ගන්න. යාර 9මාර 10 තියෙනවා. එක සෙට් එක ඔයාලට ගන්න පුළුවන් මේ වගේ බෝඩර් තියෙනවා. එතකොට මේකේ ස්ටෝන් අල්ලපු එකක් තියෙනවා, බෝඩර් නැති එකක් තියෙනවා. එතකොට මම මෙතනදී මේකට පාවිච්චි කරලා තියෙන්නේ ස්ටෝන් නැති බෝඩර් එකක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඊට පස්සේ මම මේකට ස්ටෝන්ස් ටිකක් එකතු කරන් තියෙනවා. ෆැබ්‍රික් ග්ලූ දාලා තමයි මේ අලවලා තියෙන්නේ බෝඩර් එක උඩට. ඔයාලට මේවා නෝමල් බෝඩර් විදිහට අරගෙන ඔයාලට කැමති විදිහට ස්ටෝන්ස් පර්ල්ස් දාලා මේක වර්ක් කරගන්න පුළුවන්. මේ හැම එකක්ම අලවලා තියෙන්නේ ෆැබ්‍රික් ග්ලූ එකෙන්. මේ තියෙන්නේ සාරියේ කන පිට පැත්ත. එතකොට මේ හැම ගම් ලයින් එකක්ම අපිට කන පිටට පේනවා. ඒත් එක්ක මෙතන මම කලින් වීඩියෝ එකේ කිව්වා මෙතන පොඩ්ඩක් අතින් මේක වාටියේ චුට්ටක් මහ ගන්න කියලා. එහෙම නැත්නම් අපිට මේ බෝඩර් එක ගාවින් මෙහෙම කට් කරගෙන යන්නත් පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. මේ විදිහට නමලා මහගෙන යන්නත් පුළුවන්. එතකොට අර බෝඩර් එකට පොඩ්ඩක් අර ශක්තිමත් බව වැඩි වෙනවා මේ විදිහට නමලා මහගත්තාම. මේ සාරි එකේ මම මැද්දට ස්ටෝන්ස් මුකුත් දාලා නැහැ. අපිට පුළුවන් මේකේ කැමති නම් අපි මේ පාවිච්චි කරන ස්ටෝන්ස් පර්ල්ස් මේ මැද්දට තනින් තැනට ඔයාලට අවශ්‍ය විදිහට ඒක මැද්දට සාරියේ වර්ක් කරගන්න පුළුවන්. ඒකට මේකෙදි මම මේකේ ජැකට් පීස් එකට තියලා තියෙන්නේ මෙන්න මේ පැච් කොටසේ තියෙන රතු පාටින්ම රතු පාට වැලන්ටිනා කොටසකින් තමයි මේකේ ජැකට් එක වර්ක් කරලා තියෙන්නේ. එතකොට මේ ජැකට් එකට මේකේ මම මේ බෝඩර් එක විතරයි මම ජැකට් එකට දාලා තියෙන්නේ. ඔයාලට ඕනනම් කැමති නම් පුළුවන් මේ බෝඩර් එක අලවලා මේ පැච් කොටසම ආයෙ නැවතත් මේ කොටසේ අලවලා ඒ විදිහටම වර්ක් කරගන්න පුළුවන්. මෙතනදී මම මේ බෝඩර් එක අලවලා නැහැ මෙතන. මේ වගේ නූලකින් රඳවලා තියෙන්නේ. මොකද අපිට මේ ජැකට් එක මහන කෙනාට පහසු වෙනවා මේ විදිහට තිබුණාම එයාට ඕන ප්‍රමාණයට අවශ්‍ය තැන් වලට මේක ගලවලා අරගෙන මේක අලව ගන්න පුළුවන්. ඒක නිසා එතන එයාට පොඩි වාසියක් තියෙනවා. එයාට ජැකට් එකට ඕනම තැනකට එතකොට මේක අරගෙන එයාට අලව ගන්න පුළුවන්. එතන වැඩි ප්‍රමාණයක් මම බෝඩර් එක ඉතුරු කරලා තියෙන්නේ. යාර 1 කාලක් විතර ප්‍රමාණයක් තියෙනවා ජැකට් එකට. එතකොට එයාට ගොඩක් පහසුයි ජැකට් එක මහලා ඉවරලා අවශ්‍ය තැන් වලට කරට පිටට අතට ඕන විදිහකට එයාට මේක මේ විදිහට තිබුණාම එයාට කැමති තැනකට මේක අලව ගන්න පුළුවන්. ඉතින් මේ සාරියකටත් මම පපුව කොටසට මේ විදිහට ලස්සනට මේ පැච් කොටස් ටික එකතු කරලා ඩිසයින් එකක් විදිහට මේ අලවලා තියෙනවා. ඉතින් ඔයාලට කැමති නම් උරහිසට සහ පපුව කොටසට දාගන්න පුළුවන්. නැත්නම් නෝමල් නිකන් තියන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මම ඒ කොටසත් හදලා තියෙන්නේ. අර පැච් කෑලිම කොටස් අරගෙන ඒවා කපලා ලස්සන ඩිසයින් එකක් විදිහට තියලා උඩින් මේ අලවලා තියෙන්නේ. ඊට උඩින් තමයි අපි ස්ටෝන්ස් ටික පර්ල්ස් ටික ලස්සනට අර ඒකේ හැඩය ඉස්මතු වෙන්න තමයි අලව ගන්න ඕනේ. සම්පූර්ණ මේවා අලවලා තියෙන්නේ ෆැබ්‍රික් ග්ලූ එකෙන් තමයි. ඉතින් මම කලින් පෙන්නුව සාරිය වගේම මේ පැච් කොටස් පාවිච්චි කරලා මම තව කළු පාට වැලන්ටිනා සාරි එකක් වර්ක් කරගත්තා. ඒකේ පොඩි වෙනසක් තියෙනවා. එතනදී සාරියකට මම බෝඩර් එකක් පාවිච්චි කරලා නැහැ. ඒකේ සම්පූර්ණ බෝඩර් එකට මම දාලා තියෙන්නේ 6mm pearl එක. මේ සම්පූර්ණ මේකට මම බෝඩර් එකක් අලවලා නැහැ. සම්පූර්ණ අලවලා තියෙන්නේ 6mm pearl එකයි ගෝල් පාට ස්ටෝන් එකයි තමයි මේකේ මුළු බෝඩර් එකටම සම්පූර්ණම තියෙන්නේ. ඉතින් ඒකේ පළුව හදලා තියෙන්නේ කලින් සාරි එකේ විදිහටමයි. පැච් කොටස් ටික ලස්සන්ට එක ළඟ එක සමානව අලවලා තියෙනවා. කලින් විදිහම තමයි වර්ක් එක දාලා තියෙන්නේ. බෝඩරේ පොඩි වෙනසක් තියෙනවා. මෙතනදී ඔයාලට කැමති නම් පුළුවන් මම මෙතනට මැදට සාරියේ මොකුත් ස්ටෝන්ස් පර්ල්ස් වර්ක් කරලා නැහැ. ඔයාලට කැමති නම් පුළුවන් මේ පාවිච්චි කරපු ඒවා ලස්සන්ට මේ සාරි එක මැද්දට දාලා මේක ලස්සනට වර්ක් කරගන්න පුළුවන්.
මෙතනදී මම සාරි ජැකට් එකට මේකටත් රතු පාට වැලන්ටිනා කොටසෙන්ම යාර 1යි කාලක් තියලා තියෙනවා. යාරයක් තිබ්බත් කමක් නැහැ. 1යි කාලක් තිබ්බත් කමක් නැහැ. මොකද රෙද්ද චුට්ටක් වැඩිපුර තියෙනකොට අපිට ඕනම සයිස් එකකට මේක මහ ගන්න පුළුවන්. එතනදී මම ජැකට් එකට මේ සාරි එකේ ජැකට් එකට මම අත් දෙකට වර්ක් එක දාලා තියෙනවා. ඒ විදිහටම බෝඩර් එකේ ඒ විදිහමයි. රතු පාට වැලන්ටිනා එකට සාරියේ තියෙන විදිහටම මේ පැච් කෑල්ල අලවලා පර්ල්ස් ටිකක් වැඩිපුර වටේට දාලා තියෙනවා. මේ කොටස් දෙක තමයි අත් දෙකට එන කොටස් දෙක තමයි මේ තියෙන්නේ. ඒ සාරියේම ජැකට් එක කොටස. එතකොට මේ තියෙන්නේ ඒ සාරියේම ජැකට් එකේ වර්ක් එක. මේක මම පැච් කෑල්ලක් මෙතෙන්ට සම්බන්ධ කරගත්තේ නෑ. ඒ වුණාට ඔයාලට පුළුවන් මෙතෙන්ට කැමති කෙනෙකුට අවශ්‍ය නම් අර මේ වගේම පැච් කොටසක් අරගෙන මෙතෙන්ට අලවලා ඒ කැමති විදිහට ජැකට් එක වර්ක් කරගන්න පුළුවන්. මම මෙතෙන්ට පැච් කොටස් පාවිච්චි කරලා නැහැ. නෝමල් පර්ල් එකයි ස්ටෝන් එකයි තමයි මේ අලවලා තියෙන්නේ. මෙතනදී ඔයාලට පුළුවන් සම්පූර්ණ තව ටිකක් අඟල් 17ක් 18ක් විතර උඩට මේ විදිහටම මේක වර්ක් කරන් යන්න පුළුවන්. එතකොට සම්පූර්ණ සාරි ජැකට් එකේ පිටිපස්සට මේ විදිහට තමයි වර්ක් එක තියෙන්නේ.